මම අද ඔයාලට අරගෙන ආවේ Samsung ෆෝන් එකක්. මෙලට ගන්න කලින් ෆෝන් එක ඔරිජිනල්ද නැද්ද කියලා හොයාගන්න ක්‍රමය කියලා දෙන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම දාන වීඩියෝ එසැනින් ඔයාලට බලන්න පුළුවන්. අපි එහෙනම් යමු වීඩියෝ එකට. හරි මම අද ඔයාට ක්‍රම දෙකක් කියලා දෙනවා. අපි බලමු ඉස්සෙල්ලාම පළවෙනි ක්‍රමේ මොකද්ද කියලා. ඩයල් පෑඩ් එකට යන්න. ඔයා ටයිප් කරන තරුවයි කොටුවයි බිඳුවයි 6යි කොටුවයි. එතකොට මෙන්න මේ වගේ තමයි දිස් වෙන්නේ ඔයාගේ ෆෝන් එක. මේ නම්බර් 1යි 2යි මොකද මේ මගේ ෆෝන් එකේ SIM දෙකක් තියෙනවා. දැන් මේ පෙන්නන නම්බර් එකම අපි ෆෝන් එක ගෙනාපු පෙට්ටියෙත් ලියලා තියෙනවා නම් ස්ටිකර් එකක් හරි අලවලා තියෙනවා නම් ඒකනෙත් ඉතින් ඔප්පු වෙන්නේ ෆෝන් එක ඔරිජිනල් කියලා තමයි. සාමාන්‍යයෙන් මෙතන තියෙන නම්බර් එකයි පෙට්ටිය අලවලා තියෙන නම්බර් එකයි වෙනස් නම් මේක හොර ෆෝන් එකක්. ඒක හොඳට මතක තියාගන්න. ඔයා මෙන්න මේ විදිහට මේ පෙට්ටියේ මේ වෙන්නේ මෙතන මේ විදිහට නම්බර් චෙක් කරන්න. මේක ෆෝන් එක ඇතුළේ තියෙන නම්බර කරමද පෙට්ටියේ තියෙන්නේ කියලා. මෙහෙම තිබුණොත් අනිවාර්යයෙන්ම ඔයාගේ ෆෝන් එක ඔරිජිනල්. අපි ඊළඟ ක්‍රමයේ බලමු. හරි ඔයාගේ ෆෝන් ඩයල් පෑඩ් එක ඔන් කරගන්න. ඊට පස්සේ ඔයා ටයිප් කරන්න තරුවයි කොටුවයි බිඳුවයි තරුවයි කොටුවයි. ඔන්න ඒ විතර ඔයාට මේ විදිහට දිස් වෙනවා ඔයාගේ ෆෝන් එක. දැන් අපිට Samsung ෆෝන් එකක් ගන්න යනකොට දැන් ෆෝන් එකකින් වැදගත්ම දේ තමයි ස්ක්‍රීන් එක, ටච් එක. එතකොට කැමරා, ස්පීකර්, රිසීවර් කියන්නේ අපිට එන කෝල් ඇහෙනවද නැද්ද කියන එක. මේ ටික තමයි. හරි. අපේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක හොඳද නැද්ද කියලා බලන්න නම් මේ උඩම තියෙන රෙඩ්, ග්‍රීන්, බ්ලූ ඒ කියන්නේ රතු, කොළ, නිල් අපි මේවා ක්ලික් කරාම රතු නම් රතු කිසිම තැනක කඩතුළු නොවි මුළු ෆෝන් එක පුරාම දිස් වෙන්න ඕන. කොළ පාට එක ක්ලික් කරාම මුළු ස්ක්‍රීන් එක පුරාම කොළ පාට කඩතුළු නැතුව දිස් වෙන්න ඕන. නිල් පාට එක බ්ලූ කියන එක වුවම ඒකත් ඒ විදිහට දිස් වෙන්න ඕන. අපි රෙඩ් ක්ලික් කරමු. ඔයාලට පේනවනේ කිසිම තැනක පළුද්දක් නැහැ. ඒ කියන්නේ ඔයාගේ ඩිස්ප්ලේ එකේ රතු පාට හොඳටම හොඳයි. ඊළඟට මේ ග්‍රීන් කොළ පාට අපි ඒක චෙක් කරමු. අපි ඒක උඩ ක්ලික් කරමු. පේනවනේ මේකත් හොඳයි. කිසිම කඩතුළු වීමක් නැහැ කොහෙවත්. ඒ කියන්නේ කොළ පාටත් හොඳයි. ඊට පස්සේ නිල් පාට බ්ලූ අපි ඒක උඩ ක්ලික් කරමු. දැන් ඒකත් කිසිම කඩතුළු මොකුත් නැහැ. ඒ කියන්නේ ඩිස්ප්ලේ එකේ කලර්ස් සම්පූර්ණම සුප්‍රියටම තියෙනවා කියන එක තමයි. හරිද? ඊළඟට ඔයාට ටච් එක වැඩ කරනවද කියලා බලා ගන්න ඕන. මුළු ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ කොහේ ටච් කරත් ෆෝන් එකේ ටච් එක වැඩ කරනවද කියලා බලන්න. මෙන්න මේ මම මේ පෙන්නන මෙතන ටච් කියලා එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ ඔයා මේ පේන හිස් කොටු ඔක්කොම ඔයාගේ ඇඟිල්ලෙන් ඇඳගෙන යන්න ඕන. හරිද? ඊට පස්සේ මේ හැම තැනක්ම අඳිනකොට මෙයා ඔටෝ මෙතනින් ඔෆ්ලා යනවා. ඒ කියන්නේ ඔයාගේ ටච් එක වැඩ කරනවා. දැන් ඇඳගෙන යනකොට ඇඟිල්ලෙන් ටච් එක ඔෆ් වෙන්නේ නැහැ. කියන්නේ ඒ ඇඳෙන තැන්වල ටච් එක වැඩ කරන්නේ නැහැ. අපි දැන් ඇඳගෙන යමු මේ විදිහට. මටේට ඇඳගෙන හොම යමු. මේ විදිහට ඇඳගෙන ගියා. මේ කොටු අතරින් එපා. කොටු ඔක්කොම අපි කපාගෙන යන්න ඕනේ. ඔයා කැමති විදිහකට කපන්න එක දෙපාරක් එක ඉරුඩ කැපුණා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. කපාගෙන යන්න. කොහොමද විදිහට කපාගෙන යන්න. හරි. දැක්කනේ. ඔයාගේ ටච් එක හොඳටම හොඳයි. දැන් ඔයා එහෙම මේ කොටු කපාගෙන යද්දි ටච් එක කොහොම ඔප්පුනේ නැහැ. කියන්නේ ඒ තැන්වලදී ටච් එක වැඩ කරන්නේ නැහැ කියන එක තමයි. දැන් ඔයාගේ ඩිස්ප්ලේ එකත් හොඳයි. ඔයාගේ ටච් එකත් හොඳයි.
ඊට පස්සේ ඔයාලට එන කෝල් ඇහෙනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ රිසීවර් කියන එක ක්ලික් කරමු. අපි ඒක ක්ලික් කරලා බලමු. ඒක සද්දයක් ආවොත් අනිවාර්යයෙන්ම ඔයාලට එන කෝල් ඇහෙනවා. ඔයාලට ඇහෙනවනේ සද්දයක්. සද්දය ආවොත් අනිවාර්යයෙන්ම ඔයාලට ඒ කියන්නේ එන කෝල් ඇහෙන කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් ක්ලික් කරගමු. අර ස්පීකර් දැන් වාසින් වහනවා වීඩියෝ බලනවා නම් ඒ හරි ස්පීකර් එක වැඩද නැද්ද කියලා බලන්න මේ ස්පීකර් උඩ ක්ලික් කරගන්න. ඒකට වැඩ නැවතත් ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාගේ කැමරා වැඩ කරනවා. ෆ්‍රන්ට් කැමරා මෙතන තියෙනවා. අනේ ෆ්‍රන්ට් කැමරා උඩ ක්ලික් කරගන්න. right. ඉතින් ඔයාගේ මේ කැමරාව වැඩ මේ මගේ අත කැමරා වැඩ කරනවා. ක්ලික් කරගන්න ඒක උඩම. නැත්නම් මේ මෙතන බෑක් බටන් එක උතන දීවත් වෙන මෙතන මේ ඊතලේ බෑක් බටන් එක ක්ලික් කරන්න. මෙතන මේ මෙගා කැම් කියන්නේ පිටුපස කැමරාව. අපි ඒකත් ක්ලික් කරලා බලමු. ඉතින් වැඩ කැමරාව වැඩ කරනවා. බෑක් බටන් එක ඔබලා පස්සට යන්න. ඊපස්සේ වැදගත්ම එකක් තමයි මේ සබ් කී කියලා තියෙන. ඒ කියන්නේ අපි සබ් කී කියන්නේ අපි හෝම් කී එකයි බෑක් කී එකයි රීසන්ට් කී එකයි කොට පවර් බටන් එක එතකොට වොලියම් අප් ඇන්ඩ් ඩවුන් මේ බටන් ඔක්කොම වැඩ කරනවද කියලා බලන්න තමයි අපිට මේ සබ් කී කියන ඔප්ෂන් එක දීලා තියෙන්නේ. මේ සබ් කී කියන ඔප්ෂන් එක ක්ලික් කරලා බලමු අපේ බටන් ඔක්කොම වැඩ කරනවද කියලා. අපි දැන් බෑක් බටන් එක ක්ලික් කරාම ඔය පාට බටන් හෝම් බටන් එකට නිල් පාට බටන් රීසන්ට් බටන් එකට ඔය පාට පවර් බටන් වොලියම් ඩවුන් වොලියම් අප් ඔන්න ඔය විදිහට තමයි ඉතින් සබ් කී කියන එක ක්ලික් කරලා ඔයාට චෙක් කරගන්න තියෙනවා. ඔයාගේ බටන් ඔක්කොම වැඩ කරනවා නම් ඔය ක්ලික් කරන හැට කලර්ස් වෙනස් වෙන්න ඕන. ඉතින් ආපහු බෑක් බටන් එක 3-4 පාරක් ක්ලික් කරලා පස්සට යන්න. ඉතින් ඔය ටික තමයි විශේෂයෙන්ම ඉතින් ෆෝන් එකක් ගන්නදී Samsung ෆෝන් එකක් ගන්නදී චෙක් කරගන්න ඕන. තව එකක් තියෙනවා මෙන්න මේ සෙන්සර් කියන එක. මේ සෙන්සර් කියන එක අපට වැදගත් වෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා දැන් අපි කෝල් එකක් ආවම ෆෝන් එක කනට කිට්ටු කරනකොටම ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඕෆ් වෙනවා. ඉතින් මේ සෙන්සර් වැඩ කරොත් විතරයි ඒ වෙන්නේ. අපිට ඒක බලා ගන්න පුළුවන්. අපි මේ සෙන්සර් ක්ලික් කරමුකෝ. right. ඔකේ සෙන්සර් වැඩ කරන හැටි තමයි ඔය පෙන්නන්නේ. ඔයා ඔහම එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ ඇඟිල්ල උඩ කැමරාව ළඟ තියෙන තැනට අරන් යන්නකෝ. ඔන්න ඔයාලට තේරෙනවනේ. ඒ කොළ පාටට වැටෙන්නේ කියන්නේ ඔයාගේ සෙන්සර් වැඩ කරනවා කියන එක. ඒ සෙන්සර් වැඩ නොකරොත් ඔයාගේ ෆෝන් එකට දැන් ඔයාට කෝල් එකක් ආවට පස්සේ ඔයා කන ළඟට ගත්තට ඔයාගේ ෆෝන් එක ඕෆ් වෙන්නේ නැහැ. තේරුණාද? අන්න සෙන්සර් වැඩ නම් තමයි මේ අනිවාර්යයෙන්ම ෆෝන් එක කන ළඟට ගනිද්දි ෆෝන් එක ඕෆ් වෙන්නේ. දැන් මෙතනින් ඉවත් වෙන්නත් ඔයා මේ බෑක් බටන් එක ක්ලික් කරන්න. බෑක් බටන් එක වැඩ කරේ නැත්නම් මේ වොලියම් අප් කී එක හරි ඩවුන් කී එක හරි ක්ලික් කරන්න බය වෙන්න එපා. මේ ඔයාට බෑක් යන්න පුළුවන්. දැන් මෙන්න මේ ඩිමින් කියන එක දැන් මේ ඩිම් කියලා එකක් තියෙනවා නිල් රතු කොළ. දැන් මේක නම් බෑක් බටන් එකෙන් අයින් වෙන්න බෑ. අනිවාර්යයෙන්ම වොලියම් අප් කී එක ඔබන්න එතකොට අයින් වෙන්න පුළුවන්. ඔයාට ඒ ටික බලාගත්තම ඇති. අනිවාර්යයෙන්ම ඒ ටික හොඳ නම් ඔයාගේ ෆෝන් එක මේ ඔරිජිනල් ෆෝන් එකක් කියලා තමයි තහවුරු වෙන්නේ. ඉතින් ඕක තමයි Samsung ෆෝන් එකක් ඔරිජිනල්ද නැද්ද කියලා බලා ගන්න තියෙන එකම ක්‍රමය. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක සමහර අයට වටින්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලෝ ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්න.